දිනපතා වෝල්නට් කෑවොත් මොකද වෙන්නේ? මේ පොඩි ගෙඩියෙන් ඔයාගේ සෞඛ්‍යයට ලොකු දේවල් කරන්න පුළුවන් කියලා දන්නවද? වෝල්නට් ටිකක් කෑවොත් මොලේ ශක්තිය වැඩි වෙනවා, හදවත ආරක්ෂා වෙනවා, සම පවා නිරෝගී වෙනවා. ඒවා ඔමේගා 3 මේද අම්ල, ප්‍රතිඔක්සිකාරක සහ නිරෝගී මේද වලින් පිරි තියෙනවා. මේවා නරක කොලෙස්ටරෝල් සහ දැවිල්ල ඉන්ෆ්ලමේෂන් අඩු කරන්න උදව් කරනවා. වෝල්නට්ස් කෑවහම බඩ පිරුණා වගේ ගතියක් දැනෙනවා. බර පාලනයට හොඳයි. ඉතින් ඊළඟ සැරේ ඉක්මන් කෑමක් ඕන වුණොත් චිප්ස් අමතක කරන්න. ඒ වෙනුවට වෝල්නට් ටිකක් ගන්න. දිනකට එක්කෙනෙකුට වෝල්නට්ස් 4ක් නැත්නම් 6ක් පමණ සෑහෙනවා. ඒවා භාජනයකට දාලා ගෙඩි සම්පූර්ණයෙන්ම වැසෙන තෙක් සාමාන්‍ය කාමර උෂ්ණත්වයේ ඇති පිරිසිදු වතුර වත් කරන්න. පැය 6ක් නැත්නම් 8ක් හෝ රෑ පුරාම පොඟවා ගන්න. ඔබට මේ රාත්‍රී කාලෙදී කරලා උදෑසන කන්න පුළුවන්. උදෑසන වතුර හැර දමා වෝල්නට් හොඳින් සෝදන්න. ඊට පස්සේ ආහාරයට ගන්න. නිරෝගීව ඉන්න. තවත් මෙවැනි ඉක්මන් සෞඛ්‍ය තොරතුරු සඳහා සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා..